Bitcoin price එක දිහා බලනවා නම් මේ වර පේන Binance එකේ 4 hour chart එක 4 hour chart එකට අනුව price එක 29350 බව පේන තියෙනවා 29350යි price එක තාමත් trending downwards මේ support level එකකින් break වුණාට පස්සේ නැවත retest කරන්න උත්සාහ කරා ඒ retest කිරීම අපි ඊයේ වීඩියෝ එකෙත් මේ ගැන කතා කරා මෙතන first rejection එක ආවා ඊට පස්සේ ඉඳ හදපු නැවත අවස්ථාවක already reject වුණා. එතකොට අපිට පේනවා මේ 29500 area එකෙන් ලොකු selling pressure එකක් විතරක් නෙවෙයි මේ previous support level එකක් දැන් strong resistance level එකක් බවටත් Bitcoin වලට පත් වෙලා තියෙනවා. ඉතින් දැන් මේ down trend එකක මෙවැනි setup එකක් ඊළඟට මෙතනින් most likely price breakdown එකක් වීමේ හැකියාව තියෙනවා. තාමත් හැබැයි stochastic බලපුවම trending upwards මේකත් මේ oversold region එකකට වගේ આવොත්ින් තව නොබෝ වේලාවකින් කියන්නේ තව පැය 4 කැන්ඩල් දෙකක් තුනක් යනකොට මෙන්න මේ area එකේදී ඒ මොනෝතින් price weakness එකක් අපිට බලන්න පුළුවන් මෙන්න මේ ආකාරයට ඒක තමයි දැනට Bitcoin වල තත්ත්වය. එහෙම වුණොත් අපිට මේ weekend එකේ aggressive buying නෙවෙයි aggressive selling බලන්න අවස්ථාවක් තියෙන බව පේන්න තියෙනවා. ඒකෙසත් වැදගත් කාරණාවක් මම පෙන්නන්නම්. ඊට කලින් මේකත් බලන් යමු මේ අපි මම ෆස්ට් වීඩියෝ එකේ පෙන්නපු Patreon trade එක already profit target reach කළ බවත් අපි 1 to 1.5 expect කරත් මේක 1 to 2 ඒ වගේ risk එක වගේ දෙගුණයක profit එකක් deliver කළ බවත් ඔයාලට මේ chart එකේ පේනවා CFX අනිත් trade එක තවමත් අපිට අවශ්‍ය direction එකට යන්නේ නැහැ නමුත් retest වීමක් වගේම මේකේ පැහැදිලි prices මේ prices higher lows create කරමින් යන බව පේන්න තියෙනවා. මෙතන price weakness එකක් තියෙනවා. ඉතින් මම කිව්වත් වගේ අපි දන්නේ නැහැ මේක අපිට කරන්න පුළුවන් දෙයක් කළා අපි නිහඬව බලන් ඉන්න එක විතරයි කරන්න පුළුවන්. stop එක දාලා තියෙනවා. result එක market එකට කැමති result එක තමයි දෙන්නේ. ඉතින් මේකේ මම මේ පෙන්වුවා වගේම review videos වලදී අපි profit කරන trades වගේම loss වුණ trades ගැනත් කතා කරනවා. යමක් ඉගෙන ගන්න පුළුවන් ඒ හරහා interested නම් ඔයාලට එන්න පුළුවන් link එක දෙනවා YouTube video description box එකේ. මොන මේ chart එක තමයි මම කිව්ව වැදගත් chart එකක්. මේක cryptocon කියනවා. ඔයා සමහරවිට අහලා ඇති Bitcoin සහ Litecoin වල තියෙනවා පොඩි සම්බන්ධකමක්. ඒකට හේතුව Bitcoin වල indicator එකක් විදිහට වැඩ කරනවා කියලා. ඉතින් cryptocon මේ ගැන analysis එක study එකක් කරලා තිනවා 2012 තමයි වම් පැත්තේ කොන දකුණු පැත්තේ කොන දැන් මේ අලුත් 2023 මැද වෙනකන්. එතකොට මේ chart එක අනුව Cryptocon කියනවා මේ කතාව ඇත්තටම හරි Litecoin Bitcoin වල පෙරගමන් කරුවා නැත්නම් ඊළඟ move එක ගැන දෙන ඉන්ඩිකේෂන් එකක් දෙන tool එකක් නැත්නම් ඉන්ඩිකේටර් එකක් බවට පත් වෙලා තියෙනවා කියන එක මේක බලවම පේන තියෙනවා මේ 2014 example එක බලන්න Litecoin drop වෙලා මේ පළවෙනි green circle එක මේ bottom එකේම තියෙන එතන breakout එකක් ඊට පස්සේ Litecoin break වෙනවා ඒ break වෙන වෙලාව price consolidation එකට යනකොට තමයි 2015 මැයි Bitcoin bear market එකේ bottom එක එතනින් පස්සේ මේ consolidation breakout එක සිද්ධ වෙනවා මේ දම් පාට දෙවෙනි බෝලේ වට පේනවා නම් Litecoin chart එකේ යටම ඒ breakout එක එනවත් එක්කම Bitcoin එක massive bull run එකකට ගියා parabolic move එකකට ඊට පස්සේ අපව bear market එක පටන් ගන්නවා පටන් අරගෙන Litecoin breakout එකක් consolidation එකක් එතකොට green circle එක සහ purple circle එක හැදලා bounce වෙනකොට 2020 ඔක්තෝබර් නොවැම්බර් දෙසැම්බර් කාලේ bull run එකකට Bitcoin ගිහිලා තිනවා මේ අවදීන් පව කරමින් දැන් දකුණු කෙළවරට ආපහු යාට පේනවා ඒ පළවෙනි circle එක already recent breakout and reset retest Litecoin එකේ එවැනි breakout එකක් සිදු වෙලා තිනවා ඊට පස්සේ price consolidation එකකින් පස්සේ Litecoin break වෙනකොට Bitcoin bear market එකකින් bull market එකට ඇවිත් parabolic move එකකට ඉදිරි 2024 යා හැකි බව තමයි මේ chart එක. මේක ලස්සන කතාවක්. මේක Litecoin තමයි Bitcoin වල එතකොට indicator එක first time තවත් coin එකක්
Bitcoin එකක ඉන්ඩිකේටර් එකක් විදිහට යූස් කරලා මේ වගේ ඇනලිසිස් එකක් කරේ. ඉතින් අපිට බලන්න පුළුවන් අර Litecoin ටච් එකේ ඉන්නවා නම් Bitcoin වල ඉදිරි ෆේසස් ගැන අවබෝධයක් ගන්න පුළුවන් කියන එක තමයි ක්‍රිප්ටෝකොන් විතර කියන්නේ. Gucci කියන්නේ reputed brand එකක්. ඒගොල්ලෝගේ NFT series එකක් ගියා NFT 2800 ගණක් රිලීස් කරා mint කරා. මේකේ rewards නැත්නම් use cases ගැනත් ඒගොල්ලෝ කිව්වා අපි ඉදිරියේදී රිවීල් කරනවා කියලා. Gucci මෑතකදී ඒක දැන් මේ ගෙවෙන පැය 24 ඒක රිවීල් කරා. Rewarding a community is never a bad idea කියලා ඒගොල්ලන්ගේ community එකේ NFT holder කෙනෙකුත් සඳහන් කරලා තිනවා. ඒ අනුව Gucci ඒගොල්ලෝ NFT material Gucci material NFT holders ලට දැන් පුළුවන් ඒ tokens trade කරන්න Gucci bifold wallet එකකට හෝ එහෙමත් නැත්නම් Gucci X10 KTF co-branded duffel bag එකකට මේ තියෙන 50 රුපියල් මම හිතන්නේ මේක තමයි duffel bag එක නැත්නම් wallet එකකට මේ NFTs trade කළ හැකි බව Gucci අනාවරණය කරනවා. ඉතින් මේ corporations NFT පැත්තට ලොකු ඉන්ට්‍රස්ට් එකක් පෙන්වන බවත් මේ හරහා ඒගොල්ලෝ උත්සාහ කරනවා loyalty එකක් create කරගන්න මේ brands වලට බවත් මෙවැනි කාරණා වලින් පේන්න තියෙනවා. මුස්ටෑෂ් දාලා තියෙන මේ chart එකට ඔයාගේ අවධානය යොමු කරනවා නම් මේ පේන්නේ total market cap excluding Bitcoin ඒ කියන්නේ total one chart එක. එතකොට මේකේ ඉදිරියෙන් ඇතුළු සියලු altcoin වල chart එක තමයි මේ පේන්නේ weekly. ඒ අනුව මුස්ටෑෂ් කියන all altcoins have broken out of a falling wedge that has been in the making for 2.5 years. මේ black line එකෙන් පෙන්නන්නේ ඔය කියන falling wedge එක. මේක අවුරුදු දෙකමාරක් තිස්සේ හැදිච්ච falling wedge එකක්. නමුත් දැන් wedge එකෙන් breakout එකක් already සිද්ධ වෙලා retest කරමින් තියෙනවා. ඒ wedge breakout එක මේ yellow bubble එකෙන් පෙන්නන්නේ විතරක් නෙමෙයි එතන price confluence එකක් තියෙනවා. එතන wedge breakout එකේ ඒ කියන්නේ upper trend line එකේ breakout එක වගේම එතන තියෙනවා moving averages දෙකක්. ඒක තමයි 200 weekly moving average සහ 21 exponential moving average. මේ කාරණා හතරම confluence වෙලා තියෙන බව සාමාන්‍යයෙන් මෙවැනි කාරණා තුනක් හෝ හතරක් confluence වුණොත් ඊට පස්සේ ට්‍රෙන්ඩ් එක පැත්තට බ්‍රේක්අවුට් වීමේ ලොකු chance එකක් තියෙනවා. ඒක මෙතන මුස්ටෑෂ් කියන්නේ ඒක අමතර කාරණාවක් මම කියන. ඉතින් මේක altcoins වලට විශේෂයෙන්ම හොඳයි වගේම මේක altcoins වලට විතර නෙවෙයි bitcoin වලටත් ඉතාම ගුණදායක දෙයක් බව තමයි මේ content creator ගේ අදහස. Bitcoin price එක වෙනකොට බලුවොත් slight weakness එකක් වෙනවා 99,332යි මේ අර අපි කතා කරපු breakout එක සිද්ධ වෙන්න වගේ නිකන් පේන්න තියෙන්නේ පෙනුමට කෙසේ වෙතත් මෙන්න මේ කාරණාව මතක් කරන්නම් මේ කාරණාව සතෝෂි නකමෝටෝ කියපු අවුරුදු 13කට කලින් කියපු මේ කතාව if you don't believe me or don't get it I don't have time to try to convince you sorry ඒ කියන්නේ bitcoin ගැන සතෝෂි නකමෝටෝ කියලා තියෙන්නේ ඔයා මාව විශ්වාස කරන්නේ නැත්නම් එහෙම නැත්නම් ඔයාට මේක තේරෙන්නේ නැත්නම් මට මේක අවබෝධ කරලා දෙන්න ඔයාට මට අවශ්‍ය තරම් කාලය නැහැ සමාව වෙන්න මේ බිට්කොයින් ගැන අවුරුදු 13කට කලින් සතෝෂි නකමෝටෝ කියපු කතාව ඇත්තටම මේ වෙනකොටත් ඇත්තටම කල්පනා කරලා බලපුවම සොරි වෙලා තියෙනවා අපිට සතෝෂි නකමෝටෝට නෙවෙයි අපිට සොරි වෙලා තියෙන බව පේන්න තියෙනවා ඉස්සරහට තව ගොඩාක් දෙනාට මේක අවබෝධ වෙයි අපි හැමෝටම සොරි වෙන්න තමයි යන්නේ මේක පොඩ්ඩක් හරි ඇඩොප්ට් නොකරොත් කියන එක නම් පැහැදිලිව කියන්න පුළුවන්. ඉතින් බිට්කොයින් ගැන ගොඩාක් දේවල් අපි නිතර කතා කරනවා ක්‍රිප්ටෝ ගැන කතා කරද්දී මේ විශේෂ සුවිශේෂී ෆයිනෑන්ෂල් එනර්ජි එක නොහොත් ඩිජිටල් ගෝල්ඩ් එක එමත් නැත්නම් බිට්කොයින් ගැන අපි වැඩිපුරම කාලය යොමු කරන්නේ බිට්කොයින් ගැන කතා කරා. ඉතින් මේකේ පොඩි අවබෝධයක් අරගෙන පොඩි එක්ස්පෝෂර් එකක් හරි බිට්කොයින් වලට තියාගන්න එක worth trying කියන එක තමයි මගේ නම් අදහස. මොන ෆියට් කරන්සි එකේ මොන බැංකුවේ සල්ලි තිබ්බත් ඕවා සල්ලි print කර අච්චු ගගා මාකට් එකට දානකොට ඔයාගේ සල්ලි වල කරන්සි වල වැලියු එක වැටෙන එක විතරයි වෙන්නේ. ඉතින් බිට්කොයින් හැබැයි ඒ සියලු ඉන්ෆ්ලේෂන් වලට කරන්සි ඩීබේස්මන්ට් වලට තියෙන එකම ග්ලෝබල් සොලියුෂන් එක බව බැංකු පව දැන් පිළිගන්නවා. ලෝකෙ ලොකුම ඇසට් මැනේජර් BlackRock පව පිළිගන්න තියෙන නිසා යලිත් තොරක් මේ ගැන හිතක්
සතෝෂි නකමොටෝ එක තමයි කියන්නේ. ඉතින් එන්න අනිත් වීඩියෝ එකට තොරතුරු